ලෝකේ ස්මාර්ට්ෆෝන් කම්පැනි ගත්තොත් එහෙම ඒගාලා වර්ග දෙකක් ඉන්නවා. එකක් තමයි අලුතින්ම ටෙක්නොලොජි එකක් හොයාගන්න අය. ඒ වගේ අනිත් එක තමයි ඒ වගේ ටෙක්නොලොජි එකක් වෙන කම්පැනි එකකින් හොයාගත්තට පස්සේ ටික දවසක් ඉඳලා එයාලගේ වගේ ඒක එළියට දාන කම්පැනිස්. කොහොම නමුත් Vivo කියන්නේ ඊට වඩා ටිකක් එහා ගිය ටෙක්නොලොජි අතින් ගොඩක් ඉක්මනටම ඉම්ප්‍රූව් වෙච්ච කම්පැනි එකක්. මොකද කියනවා නම් ලෝකේ පළවෙනි ඩිස්ප්ලේ එක පුරාම ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් එක හොයාගත්තේ Vivo සමාගම. ඒත් එක්කම ලෝකේ පළවෙනි සම්පූර්ණයෙන්ම ඩිස්ප්ලේ එක ආපු ෆෝන් එකක් ආවේ Vivo සමාගමෙන්මයි. ඒත් එක්කම ලෝකේ පළවෙනි pop-up කැමරාව එළියට දැම්මෙත් Vivo සමාගමමයි. ඉතින් එහෙම බලනකොට මේ වෙනකොට තියෙන ස්මාර්ට්ෆෝන් කම්පැනිස් එක්ක සංසන්දනය කරොත් ගොඩක් ටෙක්නොලොජි හොයාගෙන තියෙන්නේ Vivoම තමයි. ඉතින් කොහොම හරි තවත් අලුත් ටෙක්නොලොජි එකක් මෙන්න මේ Vivo සමාගම එළියට දාලා තියෙනවා. ඒ තමයි ලෝකේ පළවෙනි gimbal කැමරා එක සහිත ස්මාර්ට්ෆෝන් එක. ඒ තමයි Vivo X50 Pro කියන ඩිවයිස් එක. ඉතින් මෙන්න මේ ඩිවයිස් එක මීට දවස් දෙකකට කලින් ලෝකෙ පුරාම ඇනවුස් කරා. ගොඩක් අය මේ ගැන කතා කරන්න ගත්තා. හැබැයි ෆ්ලැග්ෂිප් ලෙවල් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මෙන්න මේ Vivo X50 Pro කියන ඩිවයිස් එකේ. ෆ්ලැග්ෂිප් ඩිවයිස් එකක තියෙන ගොඩක් දේවල් අඩු වෙලා තියෙනවා. ඒත් එක්කම ගොඩක් අලුත් ටෙක්නොලොජි ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් බලමු මෙන්න මේ Vivo X50 Pro ඩිවයිස් එක මොන වගේද සහ ඒකෙන් මිස් වෙලා තියෙන්නේ මොන වගේ ෆීචර්ස්ද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මම මුලින් කිව්වා වගේ මේක ඇත්තටම ෆ්ලැග්ෂිප් ලෙවල් එක්ස්පීරියන්ස් එකක් ගන්න හදපු ඩිවයිස් එකක් තමයි මෙන්න මේ Vivo X50 Pro කියන්නේ. හැබැයි ෆ්ලැග්ෂිප් ලෙවල් එකකටම යන්න පුළුවන් ස්පෙસિෆිකේෂන් අපිට මේකේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේකේ චිප්සෙට් එක ගත්තොත් අපිට බලා ගන්න හම්බෙන්නේ Snapdragon 765G කියන upper mid range ගණයට අයත් චිප්සෙට් එකක්. මේක සාමාන්‍යයෙන් ගොඩක් mid range device වල බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේක බලා ගන්න හම්බෙන්නේ 8GB RAM version එකක් විතරයි. සාමාන්‍යයෙන් දැන් එන ෆ්ලැග්ෂිප් device වල අපිට 12GB සහ 16GB වගේ RAM version බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන 8GB version එක විතරයි. ඒත් එක්කම internal storage එක ගත්තත් 128GB සහ 256GB විතරයි බලා ගන්න හම්බෙන්නේ. සාමාන්‍ය ෆ්ලැග්ෂිප් එකක් වුණාම අඩුම ගානේ 512 හෝ 1TB දක්වා capacity එක අනිවාර්යෙන් තියෙන්න ඕන. වගේම අඩුම ගානේ UFS 3.0 වත් තියෙන්න ඕනේ. හැබැයි මේක අපිට බලා ගන්න හම්බෙන්නේ UFS 2.1 කියන ස්පීඩ් එක. ඒත් එක්කම මේකේ fast charging ගත්තත් අපිට බලා ගන්න හම්බෙන්නේ 33W fast charging විතරයි. ඔයාලා දන්නවද සමහර mid range device වල අපිට බලා ගන්න 45 watts වගේම 65 watts වගේ charging speed එකක්. ඉතින් මේකේ තියෙන්නේ 33 watts විතරයි. මෙන්න මේ ස්පෙસિෆිකේෂන් බලද්දී නම් ඔයාලට තේරෙනවා ඇති මේක සාමාන්‍යයෙන් upper mid range ගණයට device එකක් කියලා. හැබැයි මේකේ display එක ගත්තොත් ටිකක් flagship level experience එකක් ගන්න පුළුවන්. මොකද අඟල් 6.56ක AMOLED 90Hz refresh rate එකක් තියෙන display එකක්. ඉතින් සාමාන්‍යයෙන් සමහර ෆ්ලැග්ෂිප් ඩිවයිස් වලත් අපිට මේ වගේ ඩිස්ප්ලේ එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. 90Hz වලට අපයෝග ගන්න ගොඩක් සතුටු වෙනවා. ඉතින් දැන් ඔයාලා හිතනවා ඇති මේ වගේ mid range ස්පෙસિෆිකේෂන් තියෙන ඩිවයිස් එකකට ඇයි මේ වගේ ඩෙඩිකේටඩ් වීඩියෝ එකක් කරන්නේ අඩුම ගානේ ලංකාවට මේ ඩිවයිස් එක ඇවිල්ලවත් නැතුව. ඒකට පළවෙනි කාරණාව තමයි මේකේ තියෙන කැමරා සෙටප් එක. මොකද මෙන්න මේ ඩිවයිස් එකේ අපිට කැමරා හතරක් බලා ගන්න පුළුවන්. ප්‍රධාන විදියට 8 megapixel ultra wide lens එකක්. ඒ වගේම 13 megapixel 2x දක්වා zoom කරන්න පුළුවන් lens එකක් තියෙනවා. මේකේ dedicated depth sensor එකක් නැති හින්දා මෙන්න මේ 2x දක්වා zoom කරන එකෙන් තමයි portrait image capture කරන්නේ. ඒත් එක්කම තවත් 8 megapixel 5x දක්වා optical zoom කරන්නත් lens එකක් මම include කරලා තියෙනවා. මේ කොටුවට තියෙන ඒ lens එක. ඒත් එක්කම තමයි මේකෙට තියෙන විශේෂම කැමරාව. ඔයාලට පේනවා ඇති අනිත් කැමරා setup එක්ක සංසන්දනය කරොත් මේක ටිකක් ලොකුවට පේනවා. මම හිතන්නේ මේ වෙනකොට market එකේ තියෙන ලොකුම කැමරා sensor එක තියෙන මෙන්න මේ device එකේ. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් 48 megapixel Sony IMX 589 කියන 5 axis gimbal එකක් එක්ක ආපු කැමරා සෙන්සර් එක. 5 axis gimbal එකක් කිව්වම ඒක ටිකක් අලුත් දෙයක් වෙන්න පුළුවන්. මොකද ඔයාලා දන්නේ නැති සාමාන්‍යයෙන් ෆෝන් එක වීඩියෝ එකක් ෂූට් කරනකොට ඇවිදිනකොට දුවනකොට සහ මූවින් ෂොට් එකක් ගන්නකොට අපි ගොඩක් වෙලාවට gimbal එකක් පාවිච්චි කරනවා. මේ වගේ ටිකක් ලොකුයි. ඒ වගේම 5 axis 3 axis සහ 2 axis වගේ gimbals බලා ගන්න පුළුවන් ලෝකේ. ඉතින් ඒකෙ හින්දා මේ වගේ gimbal එකක් අනිවාර්යෙන්ම ඕනේ. දැනට තියෙන ගොඩක් ස්මාර්ට්ෆෝන් වලට වීඩියෝ එකක් හොඳට ස්ටේබල් කැප්චර් කරන්න. කොහොම වුණත් මෙන්න මේ Vivo X50 Pro කියන device එකේ lens එකටම 5 axis gimbal එකක් include කරලා තියෙනවා. මොකද මේක අපිට බලා ගන්න හම්බෙන්නේ OIS කියන ටෙක්නොලොජි එක. ඒ කියන්නේ optical image stabilization කියන එක. ලෝකේ වීඩියෝ එකක් ස්ටේබල් කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි EIS. ඒ කියන්නේ electronic image stabilization කියන එක. ඒකෙදි සරලව ගත්තොත් කරන්නේ ෆෝන් එකේ තියෙන AI ටෙක්නොලොජි එක පාවිච්චි කරලා වීඩියෝ කොන් කරාට පස්සේ ටිකක් zoom කරලා ඉවරලා මෙන්න මේ වගේ ෆ්‍රේම් එක ගොඩක් ස්ටේබල් වීඩියෝ එකක් ෂූට්
කරනවා. හැබැයි වීඩියෝ එක ක්‍රොප් වෙලා තියෙන්නේ මොකද ඔයාලට පේනවා ඇති වටේට ගිහිලා තියෙන ෆ්‍රේම් එක තමයි ඇඩ්ජස්ට් කරලා මේ විදියට එක ස්ටේබල් වීඩියෝ එකක් කැප්චර් කරන්නේ EIS කියන ටෙක්නොලොජි එක හරහා. හැබැයි ඒක සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා OIS වලට આવොතින්. ඒ කියන්නේ ඔප්ටිකල් ඉමේජ් ස්ටේබිලයිසේෂන් එකට આવොතින්. ඒකෙදි කරන්නේ කැමරා එකේ තියෙන සෙන්සර් එක අපි ෆෝන් එක මූව් කරනකොට කැමරා සෙන්සර් එකත් ඒකට සාපේක්ෂව අනිත් පැත්තට මූව් වෙනවා. ඉතින් එහෙම කරලා තමයි OIS ටෙක්නොලොජි එක හරහා වීඩියෝ එකක් ස්ටේබල් කරන්නේ ගොඩක් හොඳට. හැබැයි මෙන්න මේ Vivo X50 Pro කියන ඩිවයිස් එකේ ටිකක් එහාට ගිය. ඒ කියන්නේ next level OIS ටෙක්නොලොජි එකක් තමයි තියෙන්නේ. මොකද මෙන්න මේ Vivo X50 Pro කියන ඩිවයිස් එකේ තියෙන සෙන්සර් එක සාමාන්‍ය OIS ටෙක්නොලොජි එකේ විදිහට නෙමෙයි වැඩ කරන්නේ. ඔයාලට පේනවා ඇති සෙන්සර් එක උඩට පල්ලෙහාට දෙපැත්තට සහ සයිඩ් වලටත් මූව් වෙනවා. ඉතින් ඒකින්ද මේකට පුළුවන් වීඩියෝ එකක් ෂූට් කරනකොට ෆොටෝ එකක් වගේ ස්ටිල් වීඩියෝ එක තියාගෙන වීඩියෝ එකක් ෂූට් කරන්න. ඔයාලට පේනවා ඇති කැමරා ඇප් එක ඕපන් කරාට පස්සේ වීඩියෝ මෝඩ් එකට ගියාම අඩුම ගානේ කොච්චර හෙල්ලුවත් වීඩියෝ එක හෙල්ලෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක සෙන්සර් එක මොනතරම් මයික්‍රෝ මූව්මන්ට් ගිහිල්ලාද මෙන්න මේ වගේ ඉමේජ් එකක් ස්ටේබිලයිසේෂන් කරන්නේ. ඉතින් ඒකෙන්ද දැනට ලෝකේ තියෙන ගොඩක් හොඳම ස්ටේබල් වීඩියෝ එකක් කැප්චර් කරන්න තියෙන එකම ඩිවයිස් එක තමයි මෙන්න මේ Vivo X50 Pro කියන ඩිවයිස් එක. හැබැයි සමහර වෙලාවට සමහර තැන්වලදී මෙන්න මේ වගේ 5 axis gimbal එකක් තියෙන Vivo X50 Pro එකටත් වඩා electronic image stabilization තියෙන phones ගොඩක් හොඳට perform කරනවා. හැබැයි ඔයාලට ගොඩක් හොඳ night video එකක් shoot කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයාලට මෙන්න මේ device එකට තමයි move වෙන්න සිද්ධ වෙන්නේ. මොකද EIS technology එක වැඩ කරනකොට සාමාන්‍යයෙන් වෙන්නේ AI technology එක හරහා frame එකෙන් එළියේ තියෙන frame එක create කරගන්නවා පරණ තිබ්බ frame එකට සාපේක්ෂව. ඉතින් ඒකට නම් අනිවාර්යයෙන්ම ගොඩක් හොඳ lights ඕනේ. ඉතින් ඒකෙන්ද low light වලදී නම් ඔයාලට ගොඩක් හොඳ වීඩියෝ එකක් කැප්චර් කරන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඒකට සොලියුෂන් එකක් තමයි gimbal එකක් පාවිච්චි කරන එක. හැබැයි සමහර වෙලාවට gimbal එකක් පාවිච්චි කරත් ගොඩක් sharp detail ගන්න බෑ. හැබැයි මෙන්න මේ Vivo X50 Pro එකේ තියෙන 5 axis gimbal එක හින්දා ඕනම වෙලාවක ඕනම light condition එකක් යටතේ ගොඩක් හොඳ stable වීඩියෝ එකක් කැප්චර් කරන්න පුළුවන්. ඒත් එකම තමයි ඔයාලා දන්නවා ඇති ගොඩක් device වල තියෙනවා night mode option එකක් photo වලට. හැබැයි ඒවා කැප්චර් කරන නම් ගොඩක් හොඳට කැමරා එක මේ වගේ ස්ටෙඩි අල්ල ගන්න සිද්ධ වෙනවා. හැබැයි මෙන්න මේ Vivo X50 Pro එක නම් ඔයාලට පුළුවන් තනියෙන් හොඳ night shot එකක් capture කරන්න. මොකද කොච්චර හෙල්ලුවත් වීඩියෝ එක නම් හෙල්ලෙන්නේ නැති හින්දා. ඒත් එක්කම තමයි මේකට අවිලා තියෙන අනිත් කැමරාස් ගැන කතා කරොත් ලෝකෙ මේ වෙනකොට රිලීස් වෙලා තියෙන flagship level මට්ටමේ කැමරා setup එකක් නම් නෙමෙයි තියෙන්නේ. normal වැඩක් ගන්න පුළුවන් sensors ටිකක් විතරයි. ඒත් එක්කම තමයි මේකේ selfie කැමරාව අපිට බලා ගන්න හම්බෙනවා 32 megapixel වලින්. මේකත් average මට්ටමේ performance තමයි කරන්නේ. ඒත් එක්කම තමයි මෙන්න මේ Vivo X50 Pro එකේ තියෙන moving camera කියලා option එකක්. මේකෙදි ඔයාලට පුළුවන් මොකක් හරි දෙයකට track කරාට පස්සේ phone එක එහාට මෙහාට ගෙනියන්නේ නැතුව මෙන්න මේ sensor එක හරහාම අන්නේ image එක track කරන්න. හැබැයි quality එක ගත්තොත් නම් ගොඩාක් හොඳ මට්ටමක නෑ. ටිකක් අඩු මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් එහෙන් බලද්දී මෙන්න මේ device එක කාටද ගැලපෙන්නේ කියලා හෙව්වොත් සල්ලි තියෙනවා නම් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. මොකද අලුත් ටෙක්නොලොජි එකක්. හැබැයි ගොඩක් flagship features නැති වෙලා තියෙනවා. විශේෂයෙන්ම wireless charging, IP68 water and dust resistant වගේම fast charging වගේ දේවල්. හැබැයි කොහොම නමුත් මේක අපිට බලා ගන්න පුළුවන් milliampere 4312ක බැටරි එකක්. මේක අර කලින් කිව්වා වගේ 33 watts විතරයි support කරන්නේ. ආසන්න වශයෙන් විනාඩි 30ක් ඇතුළත 155ක් වගේ charge කරගන්න පුළුවන්. හැබැයි මට තිබ්බ එකම ප්‍රශ්න තමයි මෙන්න මේ වගේ ගොඩක් ලොකු capacity බැටරි එකක් include කරලා periscope lens එකක් වගේ sensor එකක් සහ මේ වගේ 5 axis gimbal එකක් සහිත කැමරාවක් include කරලා මෙන්න මේ device එක දැනට market එකේ තියෙන ගොඩක් flagship device වලට වඩා පොඩි. මොකද Samsung S20 Ultra එක ගත්තොත් ගොඩක් මහතයි, P40 Pro එක ගත්තත් එහෙමයි. හැබැයි මේක අපිට බලා ගන්න හම්බෙන්නේ මිලිමීටර් 8ක ඝනකම. ඉතින් ඒක නම් ගොඩක් හොඳ point එකක් මේ වගේ device එකක. කොහොම නමුත් මෙන්න මේ Vivo X50 Pro කියන device එක නිල වශයෙන් නම් ලංකාවට එයි කියලා මම හිතන්නේ නැහැ. හැබැයි එහෙම ආවත් ආසන්න වශයෙන් ලක්ෂයකට වැඩි වෙයි වෙන්නේ මේ device එක. හැබැයි ලක්ෂයට වැඩි වුණත් තියෙන්නේ mid range specification කැමරා එක විතරයි මේක ස්පෙෂල් කරලා තියෙන්නේ. කොහොම නමුත් මෙන්න මේ අලුත් 5 axis කැමරා gimbal එකක් සහිත ස්මාර්ට්ෆෝන් එකක් Vivo සමාගමෙන් එළියට දැමීමෙම අලුත් ට්‍රෙන්ඩ් එකක් ක්‍රියේට් කරනවා. ඉතින් ඒකින්ද අනිත් ස්මාර්ට්ෆෝන් කම්පැනි වලටත් පොඩ්ඩක් දෙපාරක් හිතන්න වෙයි කැමරා එකක් ෆෝන් එකට දානකොට මොන වගේ දේවල්ද ඉන්ක්ලූඩ් කරන්න ඕනේ කියලා. ඉතින් ඒකින්ද ඔයා මොකද හිතන්නේ මෙන්න මේ Vivo X50 Pro කියන device එක ගැන? අනිවාර්යෙන්ම මතක ඇතුව ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාර්ට නම් ඔයාලට පුළුවන් පල්ලෙහාට රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL Photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.